ආයිබෝවන් යාළුවනේ මේ තමයි Better to the Heavens කතාවේ 180 වෙනි හා 182 වෙනි නව කතා කොටසට අදාළ කතා විස්තරය. ඉතින් බලන්නකෝ යාළුවනේ මේ මකර දූපත කොච්චර ගඳ ගහන විසම වාතාවරණයක දැන් තියෙනවද කියලා. 2G බලය මෙතන හැම තැනම විසිරීලා වගේ. ඒ කොහොම වුණත් අපේ සියෝයන්ගේ ඇස්වලනම් තියෙන එකම අධිෂ්ඨානයක් මේ යුද්ධයට එයා අනිවාර්යයෙන්ම මැදිහත් වෙනවා. කට්ටිය එනම් මුලින්ම මකර ශාලාවට යමු කියලා සොයන් කිව්වා. එතනට දිවයන් සෙවණේට දැක්ක හැටියේ අපේ සොයන් කිසිම පැකිලීමකින් තොරව එයාලාගේ කණ්ඩායමක ඉස්සරහටම ගියා. චාෝමින් ඇතුළු අනිත් අයත් පිස්සුවෙන් වගේ පස්සෙන් එනවා. ඒත් මේ මකර දූපත පුරා එකපාරටම කෑ ගැහිලා පැතුරුණා. ඒවා අවහිර කරන්න මහා මකර දූපත් උනේ විශේෂඥයෝ 3 දෙනෙක් ඉස්සරහට ඇවිත් සොයන්ගේ කණ්ඩායම නවත්තන්න හැදුවා. සොයන් hina වුණා විතරයි. ඇයි ඉතින් මේ පොඩි බාධක වලට බය වෙන්නේ? එයාගේ 2G බලය උප්‍රේමයෙන්ම ශරීරේ පුරා සංසරණය වුණා. ඊට පස්සේ එයා කට ඇරිය විතරයි. භයානක උෂ්ණත්වයක් තියෙන ගිනි ජාලාවක් පිට වුණා. මේ ගින්න දැකලා පෙන්ෂන් පෙබවරුන්ගේ මූණු පවා වෙනස් වුණා කියන්නේ දැන් සොයන්ගේ සර්ගයේ දැල්ලේ බලය කොච්චරද කියලා හිතා ගන්න පුළුවන්ද? ඒක කලින් වගේ නෙවෙයි. එයාට මේක කට ඇරලා වුණත් දාන්න පුළුවන්. වෙනදාට වගේ තමන්ගේ මුළු 2G බලයම වැය කරන්න වෙන්නෙත් නැහැ. මේ ගිනි මුහුද එයාලාගේ ප්‍රහාර අවහිර කරද්දී සොයන් අතවනලා ගිනි පාතකයක් කණ්ඩායමේ වටේට ඇදුවා. විදුලි වේගයෙන් එයාලා ගිනි ජාලාව රාගෙන් එක මොහොතකින් මකර ශාලාවට ඉහළින් පෙනී සිටියා. සොයන් මකර ශාලාව උඩට ආපු ගමම කිකුරුම් පිපුරුමක් වගේ කෑගහිලා ගැහුණා. ඒයි ඔය අවජාතකෝ ආවේ කොහෙන්ද? අපේ මහා මකර දූපත් උනේ සැලසුම් වලට මැදිහත් වෙන තරම් ඔයාලට හයියක් තියෙනවද? ජෝද වානරෙක් වගේ කළු මූණක් තියෙන ලොකු මිනිහෙක් එකපාරටම ආවා. ඌ ආපු විදිහටම සියයන්ට ප්‍රහාරයක් එල්ල කළා. බලන්නකෝ ඒ ප්‍රහාරයේ සත්‍ය සැතපුම් ගානක් ඇතුළත වාතයේ එකපාරටම අතුරු දහන් වුණා. සොයන් පරිසම් වෙන්න මේ ඉන්නේ බටහිර මකර දූපතේ පළමු අනදෙන නිලධාරියා සුවන්මෝ. එයා තරුදෙක දූෂන් කෙනෙක් කියලා සූලි කෑ ගැහුවා. සොයන් අත්තික වලලා කණ්ඩායම් ශාලාව ඇතුළට යවුවා. ඊට පස්සේ ශරීරය ඉදිමුණා. ඇසිපිය ගහන සැනින් සූමට වඩා දෙවෙනි නොවන රන් නෝදේ බවට සොයන්පත් වුණා. එයා ප්‍රහාරයක් කරලා හැමෝම ගැස්සෙන විදිහට සුවන්මෝ එක කෙලින්ම කැටුණා. මක්ක බැවිලා ඵලයන් සොයන්ගේ කිකුරුම් හඬ අහස පුරා පුපුරා ගියා. අහසේ දෙවන්ත යක්ෂ දෙවියන් වගේ රූප දෙකක් ඇතුණා. ඇතිවුණු ලෝහමය සත්‍යයට මුළු අහසම බෙවුලුවා. ඒ භයානක කුණාටුව නිසා සැතපුම් ගානක් එහා ඉඳන් හිටපු විශේෂඥයෝ පවා අහසින් ඈතට විසික් වෙලා ගියා. එයාගේ ඇඟ ඇතුලේ ලේ දරුණු විදිහට කැළඹුණා. සුළඟ පහව ගියාට පස්සේ රන් යෝධයා වගේ හිටපු සෑන් චුට්ටක් වෙවුලලා එක පියවරක් පස්සට ගත්තා. ඒත් හැබැයි අර ලොකු මිනිසයා නම් සුවන්මෝ පියවර කීපයක් පස්සට ගියා. ඌ පියවර තියද්දි හිස් අවකාශයේ අඳුරු පිපුරුම් ඇති වුණා. මල්ලිමට හොඳ හයියක් තියෙනවා. මේ කැටුමෙන් ලාභයක් ගන්න බැරි වුණාට පස්සේ සොයන්මෝගේ මූණ පුදුමෙන් පිරී ගියා. එයා දුරින් හිටපු සොයන් දිහා බලලා සීතල සිනාවක් දැම්මා. සියයන් සොයන්මෝ දිහා බලාගෙන එතකොට ඒ ඇසිපි වෙහුලලා තිබුණා. මහා මකර දූපත් උනේ සත්‍ය නම් ඇත්තටම භයානකයි. එයාලාගේ අනතර නිලධාරීන්ට පවා මෙවැනි ප්‍රබල විශේෂඥයෝ ඉන්නවා. සොයන් මේ සටන දිනන්නේ කිංකොන් වීදුරු ශරීරය දේවල් ගොඩකින් පිරුපහදු කරපු ඔහුගේ ශක්තිමත් ශරීරය සහ සර්ගිය මකර පේනිස් ලේ සාරය නිසා විතරයි. මල්ලි ඇත්තටම ඔබ කවුද? උඹේ නම කියපන්. පෞරාණික හිස් මකර ගෝත්‍රයේ කටයුතු වලට සාමාන්‍ය කෙනෙක්ට මැදිහත් වෙන්න බෑ. සොයන් මොකෑ ගැහුවා. සොයන් ඌව ගණන් ගත්තේම නැහැ. එයා වයඹ දිශාව බැලුවා. විදුලි වේගයෙන් තවත් රූප දෙකක් සොයන් මෝ ළඟින් පෙනී සිටියා. ඒත් එක්කම ඉතින් අයිස් වගේ සීතල හඬක් ආවා. සොයන් මෝ තාමත් කතා කර කර ඉන්නේ ඇයි? අල්ල ගන්නවා. මහා මකර රජවරු 3 දෙනා ඉක්මනින් දිනාවි. මෙතන කිසිම දෙයක් කර දෙන්න හොඳ නැහැ. මේ දෙන්න කොළ සහ කාසිරුර ඇඳගත් මහලු මිනිසුන් දෙන්නෙක්. යාලාගේ වයස වුණාට ඇස්වල තිබුණේ තරුණ සීතලක්. මේ දෙන්න සුවන් මෝට වඩා ටිකක් සැරයි. එයාලා අතරමැදි තරුණ දෙකේ ටියුෂන් පන්තියේ ඉහළින්ම ඉන්නේ. ඔය 3 දෙනා අපේ නැකන හිරස්වන් කලාපයට හිරිහැර කරන්න හදන්නේ. අපිට කවුරුත් නැහැ කියලා හිතාගෙනද අලුත් දෙදෙනා ආපු ගමන්ම මකර ශාලාවෙන් කෝපයෙන් කෑ ගැහිලා කැවිත් සුදු කොණ්ඩේ තියෙන ජීවණු ඇස් තියෙන මහලු මිනිසුන් දෙන්නෙක් එළියට ආවා. සූඩි ඉක්මනට සොයන්ට පැහැදිලි කළා. සොයන් මේ ඉන්නේ අපේ නැගෙනහිර මකර දූපතේ තාරු දෙකේ ඩූෂන්ලා වෙන පළමු සහ දෙවන වැඩිහිටියන්. චින්සාන් සහ චින්මු. සොයන් hina වෙලා ආචාර කළා. පුංචි යාළුවා සොයන් ආචාරශීලී වෙන්න ඕනේ නැහැ. ඔයා මකර අධිරාජනීයක යාළුවෙක්. ඔයා ස්වාභාවිකම අපේ නැගෙනහිර මකර දූපතේ වැදගත් ආගන්තුකෙක්.
මේ පාර ඔයා ඇත්තටම අපිට උදව් කළා. අපේ ගෝත්‍රය මේ කරුණාව මතක තියාගනිමු. චින්සාන් කිව්වා. ඒ කොළසිරුර ඇඳගත් මිනිහා බටහිර මකර දූපතේ පළමු වැඩිමහලා සූමෝ. ඔහු අතරමැදි තරු දෙකේ ඩූෂන් කෙනෙක්. ඒ කහසිරුර ඇඳගත් මහලු මිනිහා දකුණු මකර දූපතේ පළමු වැඩිමහලා ලීෂාන්. ඔහු සූමෝට සමාන සත්‍යයක් ඇති කෙනෙක්. සූලි රහසින් සොයන්ට කිව්වා මේ 3 දෙනා මහා මකර රජවරු 3 දෙනා ඇරුණාම අනිත් මහා මකර දූපත් තුනේ ඉහළම සේනිගත අන දෙන නිලධාරීන් නැගෙනහිර මකර දූපතට එරෙහි ප්‍රහාරේ බාරව ඉන්නේ වුන්. ඉතින් ඒ වාද විවාද ඇහුණු සොයන්ට තත්ත්වයේ තේරුම් ගියා. පෞරාණික හිස් මකර ගෝත්‍රයේ හැමෝම එක්සත් වෙන්න ඕනේ වුණත් මතවාද වෙනස් නිසා තමයි මේ යුද්ධය පටන් අරන් තියෙන්නේ. සොයන් සියන් එක තියෙන සම්බන්ධකම නිසා මකර රජවරු 3 දෙනා ගැන කිසිම හොඳක් දැක්කේ නැහැ. ඒ නිසා ස්වාභාවිකවම එයා සියන් තෝරගත්තා. හැවන්දීම පීනිස් ගෝත්‍රයේ උදව් වෙනකන් ඔයාලා බලන් ඉන්න ඕනේ නැහැ. මම අහම්බේ ඒගොල්ලන්ව අතරමඟදී මුණ ගැහිලා ඒ සෙට් එකම යවුවා කියලා සොයන් කිව්වා. එයා අතින් යමක් එළියට ගත්තා. ඒ මිනිස් රූපයක් දිස්සුණා. ඒ සර්ග යස පීනිස් ගෝත්‍රයේ කුන්හාන්. එයා මුත්‍රා තබූ තප්තයක හිටියා. දෙපැත්තම ගැස්සුණා. අපෝ මෙයා වචාදකයා අපේ මහා මකර දූපත් තුනේ සැලසුම් විනාශ කරන්න උඹ ඉච්චරට නිර්භීතද? සුවන්මෝ කෝපයෙන් කෑ ගැහුවා. උඹලා දෙන්න ඇයි තාමත් ඌ එක කතා කරන්නේ? මේ මකර සාරාවට ප්‍රහාර දීලා සමතලා කරන්න. ඒ නියෝගය ආපු ගමන් බටහිර සහ දකුණු මකර දූපතේ පළමු වැඩිහිටියෝ මකර ගර්ජනා නිකුත් කළා. විදුලි වේගයෙන් 100 ගණන් ආලෝකතාරා ඇවිත් මකර ශාලාවට උඩින් නැවතුණා. මේ කණ්ඩායමේ ඉස්සරහා හිටපු 10 දෙනාම පෙන්ෂන් පන්තියේ අය. අනිත් අය ටියුෂන් පන්තියේ ඒත් එක්කම මකර ශාලාවෙන් ගැඹුරු මකර ගර්ජනා ඇවිත් සොයන් පිටිපස්සේ රූප ගොඩක් පෙරට හිටගත්තා. යාලාගේ ඇස්වල තිබුණේ දයාවක් නැති බැල්මක්. එතන වාතාවරණය පුරාම භයානක නිහඬතාවක් පැතිරුණා. ඉතින් දැන් දෙපැත්ත ගැටෙන්න ඔන්න මෙන්න තීති ඈත අවකාශයේ පිපුරුමක් ආවා. ඒ පිපුරුමෙන් ගැටුම පටන් ගත්තා. විශේෂඥයෝ ගැඹුරු ගර්ජනාවක් එක්ක කඳු වලින් පහින කොටින් වගේ ඉස්සරහටම තිව්වා. මුළු ප්‍රදේශයේම එක මොහොතකින් අවුල් ජාලාවක් බවට පත් වුණා. මහා මකර දූපත් තුනෙන් ආපු විශේෂඥයෝ ගණනින් වැඩි වුණත් නැගෙනහිර මකර දූපතේ සටන් සත්‍ය එකපාරටම යටපත් කරන්න ලේසි වුණේ වනන් නැහැ. ඒ නිසා සටන පුපුරා ගිය පසු දරුණු ඇන හිටීමකට ලක් වුණා. සොයන් ටියුෂන් පන්තියේ ඉහළම තැනක හිටපු විශේෂඥයෙක්ට ප්‍රහාරයක් ගැහුවා. එයාට ලේ පිට කරලා පස්සට යන්න සිද්ධ වුණා. සොයන් සෙනිකවම ඌ ළඟට ගිහින් අතින් අල්ලගෙන හැමෝම බලන් ඉති ඌව ආයුධයක් විදිහට පාවිච්චි කළා. ඌව තවත් ව්‍යංජන කෙනෙක්ට විසික් කරලා ගැහුවා. ඒ බලය නිසා අර ටියුෂන්ගේ අත පුපුරලා ගියා. ව්‍යංජන පෙබුවරයත් ලේ විසික් කරලා පස්සට පියාසර කළා. සියෝයන්නේ පෙන්ෂන් වලවලා දාලා හිස ඉස්සුවා. එයාගේ ඇස් යමුනේ ඈත හිස් අවකාශයේ තිබුණු යුද්ධ පිටියේ වැදගත්ම සටනට. ඒකේ ප්‍රතිඵලය තමයි යුද්ධයේ අවසාන තීරණය කරන්නේ. එතන ඉන්න සයන් හොඳටම වෙහෙසටපත් වෙලා මකර රජවරු 3 දෙනාගේ එකතු වුණු ප්‍රහාර වලින් එයා දිගටම පස්සට තල්ලු වෙනවා. වැඩි හිටියන් දෙන්න කෝත්තික නායක යවමින් ඔය දෙන්න සුවන් මෝ ඇතුළු අනිත් දෙන්න එක ඩීල් කරන්න උදව් කරන්න. මම සයන්ට උදව් කරන්න යන්නම්. සයන්ගේ මුණ රළු වුණා. එයාගේ පිටිපස්සෙන් කොළ රතු පාට තැවන්ත අස්ති පියාපත් යුගල දිගහැරුණා. එයාව අවහිර කරන්න සොයන් යන්න හදනවා දැකපු සුවන් මෝ සහ අනිත් වැඩිහිටියෝ කලබල වුණා. යාලා ලූ පදින්න කලින් යාවෝමින් චින්ෂාන් සහ චිමෝ ඇවිත් යාලව අවහිර කළා. මේ ගැටුම ඇතුව මොහොතේ සොයන්ගේ අස්ති පියාපත් සෙලවි කියා සූලන් අකුණු සත්‍යයන් නිකුත් වුණා. හිස් අවකාශයේ යුත පිටිය දෙසට වේගයෙන් දිව යන විට ඔහුගේ සිරුරෙන් නැගෙනහිර මකර දූපතෙන් පිටතට අකුණු වේගයෙන්ම ගියා. මහා මකර රජවරු 3 දෙනෙක් ඔයාලා හැමෝම කොච්චර බය හිතනවද කියලා මට බලන්න ආසයි. දිගු අඳුරු රන්වන් හෙල්ලේ හරියට කෝපයෙන් ගොරවන මකරෙකු වගේ හිස් බව තුල දීප්තිමත් ඡාපයක් කපාගෙන හිස මත උටුන්න පැලඳ සිටි මැදපියේ මිනිසෙකුගේ අතට අනුකම්පා විරහිතව පහර දුන්නා. ඔහුගේ අත නියපොත්තක් බවට පරිවර්තනය වී තිබුණා. බිය උපදවන බලය නිසා මකර නියපොත්තේ තිබුණු කොර පොතු විශාල ප්‍රමාණයක් බිඳී ගියා. ඒ දිගු හෙල්ලේ සියන්ගේ ඒ සියුමැලි හා ලස්සන රූපයෙන් ඉවත් වූ මොහොතේම තවත් රූපයක් අවතාරයක් මෙන් ලං වුණා. අතිශය තියුණු තල් සුනගක් කිසිදු පැකිලීමකින් තොරව සහ අනුකම්පා විරහිතව සුන්දර රූපයේ දෙසට හමා ගියා. ඒ සුන්දර රූපයේ හිමකාරිය වනසියන් ඇයට මේ රෝර රහසේ පහර දීම දැනුණු විට ඇගේ දැස් පටු කරගත්තා. ඇගේ තියුණු නාසයෙන් සීතල සිහින් හඬක් නිකුත් වුණා. ඇගේ අත් සැලවීමත් සමගම එම දිගු හෙල්ලේ තංවලකට සම්බන්ධ වී ඇති බව පේනෙන්න තිබුණා.
ඒ ආත්මය ඇවිස්සන ඡාපයක් ලෙස එකවරම පැත්තෙන් තියුණු තල් සුළඟට තදින් පහර දුන් ආර්ථ ගෝලයක් නිර්මාණය කළා. බලවත් බලයක් පුපුරා ගිය අතරේ අවසානයේ ඔවුන්ගේ ශරීර ස්ථාවර වීමට පෙර තේනාට පසුපසට පැත්තීමට සිද්ධ වුණා. ඒක ඇත්තටම ඇට්ටැකන් පීනිස් ව්‍යවස්ථාව වෙන්න වටිනවා. ඇත්තටම ඒකේ සත්‍යය මෙච්චර බලවත්. මේ අසාර්ථක ප්‍රහාරය නිසා ඒ මිනිහා කැමැත්තෙන් තොරව ප්‍රශංසා කළා. ඔහු සිනාසෙමින් ලීලිසියන් ඔබ මේ පුරන්ඩු ප්‍රතිරෝධය දිගටම කරගෙන ආයුත්තේ ඇයි? ඔබට අතිශය දුර්ලභ ඩ්‍රැගන් පීනිස් ව්‍යවස්ථාව තිබුණත් ඔබ තාමත් පරිණත වී නැහැ. ඔබ අප තිදෙනා සමග තනිව සටන් කරන්න හිතනවා නම් ඔබ ඇත්තටම ඕනවට වඩා බොළඳයි. බටහිර මකර රජතුමනි, ඔබ මා ඉදිරියේ රඟපාන්න එක නවත්තන්න. ඔබලා තිදෙනා මගේ පියා අතුරුදහන් වීමෙන් ප්‍රයෝජන අරන් පුරාණ හිස් මකර ගෝත්‍රය බෙදුවා. එහි ප්‍රතිඵල ලෙස තමයි මේ වර්තමාන තත්ත්වය ඇති වුණේ. ඒ හන්දා ඔබ තිදෙනා මේ ගෝත්‍රයේ පාපකරයන් බව කියන්න දෙයක් නැහැ. ඇගේ සූමැලි දම් පැහැති ඇස්වල සිනාවක් ගලා ගිය විට ෂයන්ගේ මුහුණ අඳුරු වුණා. අපි තුන්දෙනාට රාජකීය ලේ පරම්පරාවක් තියෙනවා. ඉතින් අපි ඉතින් රජවරු කියලා ප්‍රකාශ කරන එක තර්කානුකූලයි. ඔයා වගේ තරුණියෙක්ට කවදා ඉඳන්ද අපිට තරවටු කරන්න පුළුවන්? තරමක් සැක සහිත පෙනුමක් ඇති මැදි වීයේ මිනිහෙක් සීතලෙන් කෑ ගැහුවා. මේ දකුණු මකර රජුයි ලීලිසියන්. පුරාණ මකර ගෝත්‍රය තුල ඇති අභ්‍යන්තර කැටිමෙන් සිදුවන පාඩු ඉතා තරුණයි. ඔබට පියවර පසුපසටගෙන මේ සටන වළක්වා ගත නොහැක්කේ ඇයි? තිදෙනා අතර රාජකීය වස්ත්‍රය ඇඳගත් මිනිසෙක් හිටියා. මේ පුච්චලයා උතුරු මකර රජුයි. ඔහු හැම විටම මිත්‍රශීලී ලෙස පෙනී සිටියා. එයාගේ මූණේ හැම විටම සිනහවක් තිබූ අතර එය හොඳ හැඟීමක් ඇති කරා. කෙසේ වෙතත් ඔහු මහා මකර රජවරුත් තිදෙනා අතර වඩාත්ම භයානක පුත්‍රයා බව සියන් හොඳින් දැන හිටියා. උතුරු මකර රජු තවත් කතාවක් කියන්න කලින් අකුණු වගේ වේගවත් ආලෝක ධාරාවක් ඈත අහසින් මේ සෙට් එක දිහාට කඩාගෙන ආවා. හරි දැන් ඔයාලට ඉන්නේ එක්කෙනෙක් නෙවෙයි දෙන්නෙක්. අන්න එහෙමයි යාළුවනේ. සොයන් අවසානයේදී ප්‍රධාන සටනට එකතු වෙන්න ආවේ. මේ අතරේ සියන් උතුරු මකර රජුයා බැලුවේ පුදුම කේන්තියකින්. මොකද මේ පුත්‍රයා කියන්නේ පිටිපස්සෙන් පිහින් අනින්න පුළුවන් තරම් කාපිටි මිනිසෙක්. ඒ කාලේ අනිත් මකර රජුරු දෙන්නත් පුරාණ අවකාශ මකර ගෝත්‍රයෙන් වෙන් වෙන්න පොළපවලා අවසානයේදී මේ ගෝත්‍ර ભેදේ වෙන්නේ හේතු වුණේ මෙයා තමයි. ඒ නිසාම තමයි ගෝත්‍රයට ලොකුම හානියක් වුණේ. මේ පුරාණ මකර ගෝත්‍රයේ රාජකීය ලේ පෙළපතට හිමිකම් කියන්න ඔයා සුදුසුයි කියලා හිතනවද? මේ ගෝත්‍රය ඔයාගේ අතට පත් වුණොත් ඇත්තට මේකේ අවසානය තමයි. ඊම කියති සියන් නාලර රැලි කරගෙන හිටියේ. ඒකේ මුළු ශරීරයම අඳුරු දිව්වමේ සූර සත්‍යයෙන් පිරීලා ඇය සීතල හඬකින් කෑ ගැහුවා. සියන්ගේ කතාව ආපු උතුරු මකර රජු hina වෙලා මුදුව මෙහෙම කිව්වා. සියන්, ඔයා මෙච්චර මුරණ්ඩු නිසා මට සිද්ධ වෙනවා ඔයාව බලෙන්ම අල්ලගන්න. අනාගතයේදී අපේ පුරාණ මකර ගෝත්‍රයේ දියුණුව ඔයා දැක්කහම මම දැන් කරන්නේ නිවැරදි දේ කියලා ඔයාට ස්වභාවිකවම වැටහෙයි. ඊට පස්සේ අනිත් මකර රජවරු දෙන්නා දිහා බලලා අපි ප්‍රහාරය පටන් ගමු. තවත් ප්‍රමාද වෙන්න එපා. තත්ත්වය ඕනෑම වෙලාවක වෙනස් වෙන්න පුළුවන් කියලා කිව්වා. උතුරු මකර රජුගේ හඬ ඇහුණාට පස්සේ බටහිර හා දකුණු මකර රජවරුන් පොඩ්ඩක් පැකිලුණා. ඊට පස්සේ යාලා දරුණු විදියට ඔළුව වනලා ප්‍රහාරය පටන් ගන්න සූදානම් වුණා. තුන් දෙනාම එකට ප්‍රහාරය එල්ල කරන්න හදනවා දැකලා සියන්ගේ මූණ අඳුරු වුණා. ඔයාලා ගොඩක් ඉන්න නිසා මම බයයි කියලා හිතනවද? ඒකේ ශරීරයේ චලනය වෙද්දී පිටිපස්සේ සහස්‍රවාද පීනිස් පත්‍ර දෙකක් විහිදුණා. ඒ පීනිස් පියාපත් සලිත වෙද්දී භයානක සත්‍යයක් ගෙතනින් නිතරම නැකියාවා. ඉතින් මේ පියාපත් ටික දැක්කාම උතුරු මකර රජුගේ නළලත් රැළි වුණා. සීතල හඬක් නැගුණා. එයා ඉදිරිපිට දුවන්න පටන් ගනිද්දී බටහිර සහ දකුණු මකර රජවරුන් එයාගේ පිටිපස්සෙන් ඉතාම වේගයෙන් ආවා. ඔවුන්ගේ ශරීරය චලනය වෙන්න පටන් ගනිද්දී හිස් අවකාශයෙන් පිපිරෙන සත්‍යයක් ඇහුණා. යෙලෝ ස්පින් ඇඟිල්ල යෙලෝ ස්පින් අත් විශාල අත්තක් සහ ඇඟිල්ලක් හදිස්සියෙම අහසින් බැහැලා දාරුණු විදිහට මේ තුන් කට්ටලයටම කඩා වැදුණා. පුංචි එකා, උඹ කවුද? මගේ පුරාණ අවකාශ මකර ගෝත්‍රයේ පැටවලට ඇඟිලි ගහන්න. උඹට කොහෙන්ද කොන්දක් ආවේ? මේ හදිසි ප්‍රහාරයෙන් මකර රජවරු තුන් දෙනාම කැස්සුණා. යාලා ඉක්මනින්ම අත් සරිත කළා. භයානක බලයක් අකුණු වේගයෙන් පිටවෙලා යෙලෝ ස්පින් ඇඟිල්ල යෙලෝ ස්පින් අත්ත කූඩු පට්ටම් කරලා දැම්මා. ඒ ප්‍රහාර දෙකම විනාශ කරලා මේ තුන් දෙනාගේ ඇස් සෙනිකවම හැරුණේ කොළ රතු අස්ති පියාපත් දෙක සරිත කරමින් එයාලාගෙන් ටිකක් ඈතින් ආසේ හිටපු කෙට්ටුරුවක් දිහාටයි. එයාලාගේ ප්‍රහාරකයා දැක්කහම දකුණු මකර රජුගේ ඇස් වලින් සීතලක් දිස්සුණා. ආදේව, උඹට මැරෙන්න ඕනේද? එයා කෑ ගැහුවා.
තමන්ගේ සහස්‍ර පාද පීනස් ව්‍යාපස්සාලිත කරමින් හිටපු සියයන් පවා මේ රුව දැකලා පුදුම වුණා. එයාගේ ලස්සන ඇසන් චලනය වෙද්දී සතුටක් ඉක්මනින්ම ඒ වාහි තිස්සුණා. සොයන් ටික වෙලාවකින් ඒ සතුට කනස්තරට පත් වෙද්දී ඈ හයියෙන් කෑ ගැහුවා. සොයන් ඔයා මෙතන මොනවද කරන්නේ? ඔයාට යාළුවත් එක්ක සටන් කරන්න බෑ. ආපහු යන්න. සියයන්ගේ දැනට තයින සත්‍යයත් එක්ක සොයන්ගේ සත්‍ය එක වැල්මකින් යාට දැනගන්න පුළුවන් වුණා. උසස් එක්තරු ඩෝෂන් කෙනෙක් මේ දියුණුවේ වේගය පුදුම හිතනවා තමයි. ඒත් මේ වෙලාවේ ඉන්න විරුද්ධකාරයෝ කියන්නේ පුරාණ අවකාශ මකර ගෝත්‍රයේ සුප්‍රසිද්ධ මහා මකර රජවරුන් 3 දෙනා. සියයන්ගේ කෑ ගැහිල්ල සොයන් ගණන් ගත්තේ නැහැ. එයා ඇහුවේ ප්‍රශ්නයක් විතරයි. සියයන් බලවත් ප්‍රහාරයක් සඳහා සූදානම් වෙනවා කියලා එයාට පේන්න තිබුණා. පැහැදිලිවම ඒකට ලොකු කාලයක් අවශ්‍යයි. ඔයාට කොච්චර කාලයක් ඕනේද? එයාගේ ප්‍රශ්නය ඇහුණාම සියයන් ගැස්සුණා. එයා දත් මතක් සපා ඊට පස්සේ සොයන්ට උත්තර දුන්නා. මිනිත්තු 10ක්. සොයන් හිමීට උස්මක් පිට කරලා නිහඬව උත්තර දුන්නා. එයාලා 3 දෙනා මට පාර දෙන්න. ඔයා සියයන් නනර රැලි කළා. ඒ තරමක් කිට්ටු පිටිපස දිහා බැලුවා. මහා මකර රජවරු 3 දෙනාම මහද්වීපයේ ඉහළම ප්‍රවීණයෝ. බටහිර හා දකුණු මකර රජවරු දෙන්නාම උසස් තුන්තරු ඩෝෂන් වෙලා හිටියා. උතුරු මකර රජු ඊටත් වඩා ශක්තිමත්. එයා දැනපත් ඩෝෂන් පන්ති සිවුන තරුවේ අඩියක් තියලා ඉවරයි. එයාලා 3 දෙනාම එකට වැඩ කළොත් සාමාන්‍ය 4 තරුවේ ඩෝෂන් කෙනෙකුටවත් එයාලත් එක්ක සටන් කරන්න බෑ. උසස් එක්තරු ඩෝෂන් කෙනෙක් වෙන සොයන් ගැන ආයෙ කතා කරන්න ඕනේ නැහැ. මොනතරම් උඩුකු කතාවක්ද? බටහිර මකර රජු සීතලෙන් හුස්ම පිට කළා. උසස් එක්තරු ඩෝෂන් පන්ති විශේෂඥ අනිත් අයගේ ඇස්වලට සත්‍යමත් වුණාට මේ සත්‍යය තියෙන කෙනෙකුට එයාලා ඉස්සරහා කිසිම කරදරයක් කරන්න අමාරුයි. සොයන් කිසිම හැඟීමක් නැතුව හිටියා. අනිත් පැත්තේ සමච්චරට එයා සම්පූර්ණයෙන්ම කන් දුන්නේ නැහැ. එයාගේ අත් දෙක ඉක්මනින්ම එකට තියලා ඊට පස්සේ අතිශයම සංකීර්ණ අත්මුද්‍රා ගොඩක් නිර්මාණය කළා. ඒ අතරේ එයාගේ නළලේ තිබුණු අධ්‍යාත්මික සත්‍යයේ කලවම් වෙන්න ගත්තා. එයත් එක්ක ඇදගෙන යන්න එපා. අපි 3 දෙනා එකට පහර දෙමු. උතුරු මකර රජු නළල රැලි කළා. සබාවෙම පරිස්සම් වුණු එයා අවධානමක් ගන්න කැමති වුණේම නැහැ. අනිත් පැත්තේ ඉන්න එක්තරු ඩෝෂන් කෙනෙක් වුණත් එයාලා 3 දෙනාම සියලු සත්‍යයෙන් සටන් කරලා එයාව ඉවර කරලා දාලා ඊට පස්සේ සියයන් එක ගනුදෙනු කරන්න ඕන කියලා එයා අවධාරණය කළා. බටහිර සහ දකුණු මකර රජවරුන් මේ කතාවට මූණ ඇඹුල් කරගත්තා. උතුරු මකර රජුගේ මේ පරිස්සම් ස්වභාවය ගැන එයාලාට පොඩි අප්පිරියාවක් තිබුණත් එයාලා කිසිම දෙයක් නොකියාම එයත් එක්ක තර්ක කළේ නෑ. එයාලාගේ ශරීර තුන එකම වෙලාවක කඩා වැදුණා. තියුණු මාරාන්තික ප්‍රහාරයේ සොයන් දිහාට විසිනාද දෙමින් ගමන් කළා. ඒ අතරේ සොයන්ගේ අත්වලින් හැදුණු මුත්‍රා අකුණු වේගයෙන් වෙනස් වුණා. ඒත් එක්කම එයාගේ ආධ්‍යාත්මික සත්‍යය හදිසියෙම නළලකින් පුපුරා ගියා. ඒක එයාගේ ශරීරයේ වටා දහසක් වුණු මායා රුවක් බවට පත් වුණා. මුත්‍රා 4 ඉවරුණාට පස්සේ ඒ විශාල මායාකාර රුව හදිසියෙම තමන්ගේ ලොකු කට ඇරියා. ෂෙඩෝ ස්පින් තිබ්බ මේ කෝපය එයාගේ කටින් පිට වුණේ අමුතු සහ භයානක තරංගයක් කුණාටුවක් වගේ එළියට ආවා. මකර රජවරුන් 3 දෙනා සහ තමන් අතර සත්‍යයේ ලොකු වෙනසක් තියෙන බව සොයන් පැහැදිලිවම දැනගෙන හිටියා. කෙලින් ගැටුමකදී විනාඩි 5ක්වත් ඔරොත්තු දෙන්න එයාට බැරි බව සොයන් සෑහෙන දැනගෙන හිටියා. ඒ නිසාම එයා පුහුණු වෙලා තිබුණු එකම තියන් පන්තියේ ඉහළම මට්ටමේ ටෝ ස්කිල් එකක් වුණු යෙලෝ ස්පින් තිබ්බ මේ කෝපේ මුදා හැරියා. විශාල මායාකාර රූපයේ කටින් අමුතු සත්‍යවට පස්සේ හිස් අවකාශයේ සෙනෙකවම නිස්සද්ද වුණා වගේ දැනුණා. මොහොතකට පස්සේ මහා මකර රජවරු 3 දෙනාගේ මුහුණු ටිකින් ටික වෙනස් වෙන්න පටන් ගත්තා. එයාලා මේ මොහොතේදී හැම දිශාවකින්ම එන භයානක ශබ්ද තරංග ප්‍රහාරය හොයාගත්තා. ආධ්‍යාත්මික ප්‍රහාරයක් පරිස්සම් වෙන්න උතුරු මකර රජුගේ මුහුණේ දැඩි බවක් ඇති වුණා. සොයන් ආධ්‍යාත්මික ප්‍රහාරයක් මුදා හරි කියලා එයා නම් හිතුවේ නැහැ. පුරාණ අවකාශ මකර ගෝත්‍රයේ ශරීරය අතිශයින්ම බලවත් වුණත් එයාලා තාමත් මායාකාරී මූර්ඛයෝ. ආධ්‍යාත්මික සත්‍ය කියන්නේ මායාකාරී මූර්ඛයන්ගේ දුර්වලතාවයයි. වාසනාවකට වර්තමාන තොයිචි මහද්වීපයේ ආධ්‍යාත්මික සත්‍ය පාවිච්චි කරලා පහර දෙන්න දන්න විශේෂඥ වැඩි දෙනෙක් හිටියේ නැහැ. ඒත් හැබැයි වැඩි දෙනෙක් නොහිටියත් කිසිම කෙනෙක් නැහැ කියන එකම නෙවෙයි. සොයන් ඊට හොඳම උදාහරණයක්. හිස් අවකාශයේ මේ මොහොතේ වෙවුලන්න ගත්තා. අපි එකතු වෙමු. ශබ්ද තරංගේ කනට ඇතුළු වුණාට පස්සේ උතුරු මකර රජුට සෙනිකෝම ඔළුව කැරකෙවිලක් දෙනෙන්න ගත්තා. එයා පුපුරන සුළු විදිහට කෑ ගැහුවා. එයාලා 3 දෙනා එකට එකතු වුණා. එයාලාට තමන්ගේ තොචි සත්‍ය සම්පූර්ණයෙන්ම සංසරණය කරන්න කලින්ම ඒ භයානක ශබ්ද තරංග ප්‍රහාරය ආවා. ඉතින් මේ භයානක ප්‍රහාරක වේගය මීට කලින් සොයන්ට ලොකු පාඩුවක් කරලා තිබුණා. මේ වතාවේ යා මකර රජවරුන් 3 දෙනා නොසලකිලිමත් විදියට අල්ලගත්තා. එයාලාට ඒ භයානක වේගයෙන් ආරක්ෂා වෙන්න බැරි වෙලාවක් තිබුණේ නැහැ. අධ්‍යාත්මික ප්‍රහාරය ඉක්මනින්ම ආවා. ඒ වගේම ඉක්මනින්ම අතුරුදහන් වුණා.
සාප්ත තරංගේ යාලාගේ ශරීරතෝට විනිවිද ගිය මොහොතේම මක්කර රජවරු තුන්දෙනාගේ ඇඟෙන් ගැඹුරු කොරසු සත්‍යයක් පිට වුණා. ඒ සීතුන ශරීර තුන මොහොතකට ස්ථිර වුණා. බටහිර දකුණු මකර රජවරුන් දෙන්නාගේම මුහුණු එකවරම සුදු මැලි වුණා. යාලා කටින් පිට කළා. තලයකින් කැපීම් වගේ දරුණු වේදනාවක් යාලාගේ මනසින් නිකුත් වෙමින් තිබුණා. පුංචි අවජාතකයා මාමා උඹව ජීවත් වෙලා හිටියේදීම කෑලිවට ඉරා දානවා. උතුරු මකර රජුගේ තත්ත්වය ටිකක් හොඳ වුණත් එයාගේ මූණත් ටිකක් සුදු මැලි වෙලා තිබුණා. ඒත් එක්කම එයා ඇතින් හිටපු සොයන් දිහා බැලුවේ පුදුම දරුණු ඇස්වලින්. එයාගේ ඇස්වල කුරුරුකමයි මිනි මැරමේ චේතනාවේ පිරලා තිබුණා. සොයන්ගේ පෙරහැර මූණේ ඒ තුන්දෙනාගේ ද්වේෂ සහගත ඇස් දිහා බලද්දි හිනාවක් දිස්සුණා. එයාගේ අතින් හැදුණු මුත්‍රා වෙනස් වුණා. එයා කට ඇරලා සෙමින් හඬක් පිට කළා පුපුරන්න. එයාගේ හඬ පිට වුණා විතරයි උතුරු මකර රජුගේ ඇස් හැකිලුණා. එයාට යමක් හඳුනා ගන්න පුළුවන් වුණා වගේ. එයා හදිස්සියෙම ඔළුව හරවද්දී තවත් සොයන් කෙනෙක් මීටර් කිහිපයක් පස්සෙන් පෙනී ඉන්නවා දැක්කා. මේ මොහොතේ සොයන්ගේ අතේ විවිධ වර්ණ පහකින් යුත් ගිනි නෙළුමක් තිබුණා. මේ ගිනි නෙළුම හිමින් කැරකෙමින් තිබුණා. ඒ සොයන් එයාගේ ඔළුව කැරකූ මොහොතේ ඔළුව උස්සලා බැලුවා. එයා යාලාට අමුතු හිනාවක් දුන්නා. ඒ සුන්දර පංචවර්ණ ගිනි නෙළුම එයාගේ අත්වල ලස්සන කිනිකිනි මලක් වගේ පුපුරලා ගියා. ඒ තමයි පංචවර්ණ පුතුන්ගේ ක්‍රෝධයේ ගිනි නෙළුම. සොයන්ගේ බලවත් ප්‍රහාරය දැන් මේ සටන තව තවත් උද්වේග කරයි. එහෙනම් යාළුවනේ අපි ඊළඟට ඇතිවෙන තරුණු සටන ඊළඟ කොටසින් ඉක්මනින්ම බලමු. එහෙනම් ජය වේවා. ඉන්නෙනම්